ගරු කතානායකතුමනි, පළමුවෙන්ම ඊයේ රාත්‍රියේ මේ අයවැය දෙවනි කියවීම සම්මත වීම ගැන මම සතුට ප්‍රකාශ කරනවා. විශේෂයෙන්ම ඒ සඳහා ඡන්දය දුන්න ඒ මන්ත්‍රී සංඛ්‍යාව 122 ඒ අයට මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා අපිට දුන්න සහයෝගය ගැන. ඒ ගැන කිසිම මම හිතන්නේ ශක්තියෙන් තමයි අපි ඉදිරියට යන්නේ. අපිට විරුද්ධව ඡන්දය දුන්න 77ක් මම ඒ අයටත් ස්තුති කරනවා. මොකද ඒ අය පෙන්නවා ඒ අයට මේ සභාවේ සහයෝගය නැහැ කියලා. 45 දෙනෙක් 45ක තියෙන්නේ වෙනස. ඉතින් ඔබතුමන්ලටත් මම ඒ වගේම ස්තුතිවන්ත වෙනවා. මම කැමති අපේ ලක්ෂ්මන් කිරියල්ල මන්ත්‍රීතුමා කිව්වා දැන් උසාවිය පාලකයන්ට විරුද්ධ තීන්දුව ගන්න පුළුවන් කියලා. මම ඒක ඇති කරේ. ඉතින් මට විරුද්ධ වෙන්න එපා. ඔබතුමා කියනවා නම් දැන් පුළුවන්. එහෙනම් ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරලා තියෙනවා. ඉතින් අඩු ගානේ මේ වැය ශීර්ෂයට අපිට පක්ෂව ඡන්දෙ දෙන්න. කොයිද රාජපක්ෂ එයාගේ බලාගන්නේ? ඒකයි තුමා බලාගන්නේ. ජනාධිපතිතුමා කතා කරා. නෑ මට කතා කරන්න දෙන්න. නෑ එතුමා මේ හිටපු ජනාධිපති නීතිඥයෙක්. එයාගේ වැඩ කටයුතු බලාගන්නේ. මීට ඉස්සර නඩු කියලා පුරුදුනේ. ඊට වඩා ඉතින් ඒක අපි වෙන්නේ උසාවියට යන්න අපි කවුරු හරි නිදොස් නම් අපිව නිදොස් කරයි නැත්නම් අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදී අපි මේ රටේ ඇති කරලා තියෙනවා. ඉතින් දැන් කොහොමද කියන්නේ බයයි කියලා ඡන්දකට? අපි වන් ඡන්දේ පවත්වනවා. ජනාධිපති ඡන්දයයි පාර්ලිමේන්තු ඡන්දයයි දෙකම පවත්වන එන අවුරුද්දේ. එකක්වත් කල් දාන්නේ නැහැ. ඊට පස්සේ අවුරුද්දේ අපිට පුළුවන් පළාත් සභාවයි පළාත් පාලනය ඔක්කොම කරන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ටික කරන්න. එච්චරයි තියෙන්නේ. ඒත් මම විශේෂයෙන්ම ඊයේ මේ පෙරේදා විපක්ෂ නායකතුමා මට අපිට දීලා තිබුණ ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ ගැන මම හොයලා බැලුවා. මම ඒ ගැන විශේෂයෙන්ම කියන්න කැමතියි. මේ ගැන මේ නඩුව තියෙන්නේ විශේෂයෙන්ම මේ නඩුව ගැන ඔබතුමා අහලා තියෙන්නේ විපක්ෂ නායකතුමා. ඒ ගැන මට වාර්තාවක් හම්බෙලා තියෙනවා. ABC Enterprises තියාගරාජ විනයමූර්ති මේ MPD UK මාප පතිරණ හා තවත් 24 දෙනෙක්ට විරුද්ධව නීතිපතිතුමා ඇතුළු දාලා තියෙන නඩුවක්. ඒක දාලා තියෙන්නේ 2023 2024 තුල තිරුකුණාමලේ බන්ධනාගාරය සඳහා වියලි ආහාර පාන් සැපයීම සඳහා තාක්ෂණ ඇග්ගහිම් කමිටුව විසින් සිදු කරන ලද නිර්දේශ බලහිත කිරීම 2023 2024 වසර තුල තිරුකුණාමලේ බන්ධනාගාරය සඳහා වියලි ආහාර පාන් සැපයීමේ ටෙන්ඩරේ ABC Enterprise සමාගම වෙත ලබා දීම. පෙත්සම්කරුගේ මානව අයිතික වාසිකම් කඩවී ඇති බවට තීරණය කිරීම රුපියල් මිලියන ලක්ෂ 25ක වන්දිය ලබා ගැනීම. ඉතින් මට මේ ගැන පැහැදිලි කරොත් මොකක්ද හරියට මේ ගැන උවමනා කියලා මම නීතිපතිතුමාගෙන් අහලා කියන්න. මිස්ටර් තියාගරාජ විනයමූර්ති ගැනද? මිස්ටර් මාපපතිරණ ගැනද? මිසිස් වසන්ත පෙරේරා ගැනද? මට කිව්වොත් කවුද කියලා හරියට අපිට ඕන මෙතන වියලි ආරාධ පාන්ද කියලා කිව්වොත් මම ඒ ගැන පැහැදිලි කරලා දෙන්න. ඒකේ අනිත් කොටසකුත් තියෙනවා. එතුමා කියලා තියෙන මම කියවන්නම්. However, in terms of a judgment delivered by the Supreme Court case number SCFR 1952022 and by the majority of the said case, it has been held as follows. The trust reposed in the respondent was not a higher principle or epithet unique to their officers. Public trust is an inherent responsibility bestowed on all officers who exercise powers which emanate from the sovereignty of the people. We all have powers which emanate from the sovereignty of the people. Therefore, as public officers, the respondents are obliged at all times to act in a manner which honors the trust reposed in them. We are of the view that by actions, omissions, decisions and conduct herein before identified
to have demonstrated contributed to the economic crisis, and we are of the view that the second 2A, 28, 29, 30th, 31st, 32nd, 32A and 38 respondents had violated the public trust reposed in them, and we hold that they were in breach of fundamental right to equal protection of the law ordained by Article 12(1) of the Constitution. These petitioners, both in application SCFR 195-202 and SCFR 212-2022, have invoked the fundamental right jurisdiction of this court in the interest of the public. We note that none of the petitioners are claiming any loss had impacted on the petitioners on an individual basis, but their assertion is that as a result of a conduct of the respondents, the entire citizen they had to undergo hardship which could have been avoided. In the circumstances aforesaid, we are of the view that it would not be appropriate to order the respondents to pay compensation to the petitioners, and as such we are not inclined to order compensation. We are not inclined to order compensation. We order, however, that each petitioner in both applicants would be entitled to cost in the sum of ₹150,000 each. It may be noted that a violation of fundamental rights is not tantamount to a conviction before court of law. The Supreme Court has determined that the standard of proof in fundamental rights application is usually expressed as invoking preponderance of probability. The standard of proof for a conviction before court of law is beyond reasonable doubt. The Supreme Court has also determined that the award of the compensation in a fundamental rights application amount to acknowledgement of regret and a solatium for the hurt caused by the violation of fundamental right, not as a punishment for duty disregard or authority abuse. Saman vs. Leela of 1989, 1 SLR 1. Accordingly, any steps that may be taken with regard to criminal or civil liability in pursuance to the aforesaid judgment should be in accordance with the applicable law and procedures established thereunder. For ease of reference, the judgment of the Supreme Court is SCFR 195-2022 and SCFR 212-2022 can be found on the Supreme Court website. Thank you. මේක සභාගත කරනවා අතුල් කරන්න කියලා. මෙතනින් තමයි මේ ගැන පිළිතුරක් දීලා තියෙන්නේ. විශේෂයෙන් පැහැදිලි කරලා තියෙනවා. මේ සිද්ධිය තියෙන්නේ මූලික අයිතිවාසිකමක් උල්ලංඝනය කිරීම මිස ඒත් ඇත්ත වශයෙන්ම අපරාධ නඩුවකට උවමනා තරම් සාක්ෂි මේ අවස්ථාවේදී උවමනා නැති බවත් ඒවා ගැන වෙනම නීති අනුව ක්‍රියා කර යුතුයි කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේක පැහැදිලි කරනවා කියලා විශේෂයෙන්ම. මොකද පබ්ලික් ට්‍රස්ට් කියන එක තමයි තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අපි ඔක්කොමද පබ්ලික් ට්‍රස්ට් තියෙනවා. දැන් මෙතන කියලා තියෙන්නේ මේ මෙතුමයි හිටපු ජනාධිපතිතුමා උවමනා පියවර ගත්තේ නැහැ කියලා. ඊට පස්සේ මොකද්ද සිදු වුනේ? ඉතින් අපි මේ ගැන පුළුල් විග්‍රහයක් කරන්න ඕනේ. වෙන කවුද මේකට අයිති? කැබිනට් මණ්ඩලය අයද? ජී.එල්. පීරිස් මහත්මයා මේකට අයිතිද? මොකද එහෙනම් එතුමට විරුද්ධව ක්‍රියා කරන්න ඕනේ. ඉතින් එතනින් අපි අවසන් කරාද? මොකද්ද සිදු වුනේ මෙතුමලා ඉල්ලායින් වුණාන් පස්සේ? ජනාධිපතිතුමා නියම වශයෙන් ක්‍රියා කළා සම්ප්‍රදාය අනුව විපක්ෂ නායකතුමාට එන්න කිව්වා. දැන් අපේ ක්‍රමයේ සම්ප්‍රදාය තියෙන විපක්ෂ නායකතුමාට ආණ්ඩුවක් හදන්න කිව්වොත් බහුතරයේ සහයෝගය තිබුණොත් එතුමා ඒක කරන්න ඕනේ. ඉතින් අපේ විපක්ෂ නායකතුමාගේ ඒක කරේ නෑ. පැනලා ගියා. So that's also breach of public trust. That is also breach of public trust. So මේක කොහෙන්ද ඉවර වෙන්නේ? ඒකයි මං අහන්නේ. ඊළඟට මොකක්ද උනේ? මට මේ අගමැතිකම මෙහෙන් දුන්නේ නැහැ, මේ රාජපක්ෂලා දුන්නේ එකක් නෙමෙයි. අන්තිමට ඔබතුමා දන්නවා මන්ත්‍රීවරු එල්ල මට කිව්වේ මේක බාර ගන්න කියලා. මේ මෙතන ඉන්නවා. මං ගිහින් හම්බුණා ජනාධිපති මට එන්න කිව්වා මං ගියා. මං ඒක බාරගත්තා. එතකොට මං හැම එක්කෙනාගෙන්ම සහයෝගය ඉල්ලුවා මේක ඇදලා ගන්න. ඉතින් පබ්ලික් ට්‍රස්ට් කියන්නේ මට සහයෝගය දෙන්න ඕනේ. If you haven't given me support, then you also breach of public trust. No one helped me. මොකක්ද උනේ? මම ඒක ඉල්ලුවා. දැන් බලන්න මට මොකක්ද උනේ කියලා මම ඕක කරන්න ගිහින් මම ගෙදර ගිනි තිබ්බා.
මගේ ගෙදර ගිනි තිබ්බා විතරක් නෙමෙයි පාර්ලිමේන්තුව වැටලුවා. මොකද්ද විපක්ෂය කරේ? මට කිව්වා ඉල්ලලා අස් වෙන්න කියලා. මං කිව්වා මේ බෞතරයක් තියෙන කවුරු හරි ඉන්නවා නම් ගේන්න. එතකොට මං ඉල්ලා අස් වෙන්නම් කියලා. එතකොට තිබුණා මේ පාර්ලිමේන්තුව වට කරන්න ආවා. මොකද්ද එදා කරේ? හමුදාපතිවම මේ පක්ෂ නායකයින් පැනලා ගියා. අන්තිමට මට සිදු වුණා කියන්න හමුදාපතිට මේ සඳහා ඕනෑම පියවරක් ගන්න කියලා. So these all breach of public trust. No? If you can't at least protect your parliament, then what's the use? ඉතින් අපි ඕනෑම මේ ඔක්කොම විභාග කරලා බලමු. කවුද වග කියන්නේ කියලා, කවුද වග කියන්නේ නැත්නම් කවුද කරේ මේ ඔක්කොම අහලා බලමු. ඉතින් මේක කොතනින්ද අපි ඉවර කරන්නේ? කොතනින්ද මේක ඉවර කරන්නේ? මේක බැලුවා නම් ඔබතුමා දන්න ඔබතුමාගේ යුතුයකම ඔබතුමා කරා. මගේ යුතුයකම මං කරා. ඉතින් public trust කියන්නේ everything. We are the sovereign, we exercise the sovereignty of the people. If one government falls, another government must take place. That's the usual way. So that is a breach of public trust. He gave it up so the opposition can take over. Opposition didn't take over. ඒකයි අපිට කියන්න ඕනේ මේ public trust කියන්නේ මොනවද කියලා. ඉතින් මේක සිදු වෙලා නැහැ. එහෙනම් අපි මේ ඔක්කොම හොයලා බලන්න ඕන නම් මේවා කරන්න. මම නම් කියන්නේ මේ කාලේ රාශි කරන්න වැඩක් නැහැ කියලා ඔයක කරන්න ඕන නම් ඔක්කොම කරගෙන යන්න. එච්චරයි මට කියන්න තියෙන්නේ ඒ ගැන.